උණුසුම්පුවත් ලදසනින් ගැන නාපුගේ YouTube channel එකට බොහෝ සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැලපුණු තවත් උණුසුම්පුවතක් නෙතාෂා පීරිස් පසුගිය සමයේ සමාජ ජාලවල ඇගේ නම වැඩියෙන්ම පළවුණා පෞගිය දිනවලදී හැමෝගේම අවධානයට ලක් වුණු කතා පුවත් අතර ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පිනී තිරානි පීරිස්ගේ ආදරණීය දියණිය නෙතාෂා පීරිස් විදේශගතව සිටීදී හදිසි අභාවප්‍රත්ත වුණු පුවත් විශේෂයි ඊයේකේ අවසන් කටයුතු බොරැල්ල සුසාන භූමියේදී සිදු කෙරුණා නෙතාෂාගේ වියෝව ගැන අපේ කලාකරුවන් රැසක් තමන්ගේ සමාජ ජාල ගිලුම් වල ශෝකය පළ කරලා තිබුණා නෙතාෂා මෙලවෙන් සමුගෙන වයස සමුගන්නේ වයස අවුරුදු 19 ඒ මැලේසියා වෙදී ඇයද 8 වෙනි උපන්දිනය තමයි ඇගේ පවුලේ අය එක්ක සමරපු අවසාන උපන්දිනය 2021 දී සමරපු ඇගේ 18 වෙනි උපන්දිනයේ ඡායාරූප කීපයක් නෙතාෂාගේ මව තිරානි පිරිස් ඇගේ සමාජ මාධ්‍යවල පළ කරලා තිබුණා මෙවැනි උසම්පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න